තාක්ෂණික ලෝකයේ දියුණුවත් සමග ගේම් එහෙම නැත්නම් පරිගණක ක්‍රීඩා වගේ දේවල් ඔයාලට ප්ලේ කරන එක දැන් රැල්ලක් වෙලා තිබෙනවා. ඉතින් ඔයත් පරිගණක ක්‍රීඩාවක් ප්ලේ කරන ගේම් එකක් ප්ලේ කරන ප්ලේයර් කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් ගැටලුවක් තමයි මේ ගේම් ප්ලේ කරනවා නම් ඔයා PC එකෙන් ලැප්ටොප් එකෙන් ඔයාට එන ගැටලුවක් තමයි ගේමින් මවුස් එකක් නැති එක. ඇත්තටම කිව්වොත් අඩු මුදලකට ගන්න පුළුවන් ගේමින් මවුස් එකක් හොයාගන්න අමාරුයි. ඒ හින්දා අද වීඩියෝෙන් අරන් ආවේ අඩු මුදලකට ගන්න පුළුවන් ගේමින් මවුස් එක අන්බොක්සින් එක ගැන. මේ ගේමින් මවුස් එක Jedel-Gaming 690 කියන මවුස් එක. මේක GM 690 විදිහටත් හඳුන්වනවා. ඉතින් මේ මවුස් එකේ අන්බොක්සින් එක අද බලමු. ඉතින් අපිට මේ ගේමින් මවුස් එකේ බොක්ස් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ මේ විදිහට බොක්ස් එකේ පිටිපස්සේ මේකේ බටන් තියෙන ආකාරය පිළිබඳ හැඳින්වීමක් කරලා තියෙනවා. ඉතින් මේ ගේමින් මවුස් එක මෙන්න මේ විදිහට අන්බොක්සින් කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මේ මවුස් එක අන්බොක්ස් කරගන්නවා. මේ විදිහට මීටර 1.5ක් දිග වයර් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට DPI බටන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ස්ක්‍රෝලින් වීල් එක, ඒ වගේම skip and back බටන් එක බලා ගන්න පුළුවන්. ඉතින් යටින් මේ විදිහට RGB පටියක් වඩ ගිහින් දිනව බලා ගන්න පුළුවන් ගේමින් මොඩල් එක ගන්න. ඒ වගේම Jedel-Gaming කියන උත්සාහ සහිත පැච් එක වඩ බලා ගන්න පුළුවන් RGB විදිහට. මේක ප්ලග් කරන්න වට USB පෝට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ ගේමින් මවුස් එකේ අන්බොක්සින් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් අපි දැන් බලමු මේ මවුස් එක කම්පියුටර් එකට ප්ලග් කරලා. ඉතින් මේ විදිහට කම්පියුටර් එකට ප්ලග් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් කලර් ඕපන් වෙනවා. කලර් ටික ඔන් වෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් RGB කලර් එක මේකේ කලර් රේන්ජ් එක ඊටාම උසස් මට්ටමක කලර් රේන්ජ් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. මේ මවුස් එකේ ක්ලික් එක ඇත්තනම ගත්තොත් හොඳ ක්ලික් එකක් මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ මවුස් එක අතට ගත්ත ගමන් හොඳ ක්ලික් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකකින් සමුගන්න වෙලාව හරි. ඉතින් මේ වගේ වීඩියෝ තවත් නරඹන්න ඔයා කැමති නම් subscribe කරලා එකතු වෙන්න. අද වීඩියෝ එකකින් සමුගන්නවා. සියලු දෙනාට සුබ දවසක්.